මග හිස ගත්ත ගම්මානෙහි බඳුර විය මෙහි ඇති සුන්දරත්වය හරි මනහරය. මගේ ආදර බිරිඳ නැති දැඩි නිනමැණිය සදා වාසනාවන් මට බදුරලිය. බැඳලා මං බැන්දේ බදුරලිය. ඔව්. ඒ කියන්නේ කලවානට පොඩ්ඩක් එහා. ඉතින් මම ගිහිල්ලා ඉවර වෙලා මේ මේ දවසක් සිංහල අවුරුද්දකට මේ එතකොට බ්‍රැන්ඩි බෝතලයක් රුපියල් 250යි මම මතකයේ කාලේ. හරිද? බ්‍රැන්ඩි බෝතලයක් රුපියල් 250යි. මම ඉතින් ඒකත් අරගෙන ගිහිල්ලා ඉවර වෙලා ඒ පාර අයිනේ ඉස්සරහා තියෙන පොඩි මේ මිනි පිච්චෙන කනත්තක්. එතන තියෙන ලොකු දන් ගහක්. හරිද? ඉතින් එතෙන්ට මම ගිහිල්ලා දැන් හොඳ ලස්සනට හඳත් පායලා. හරිද? මං ගිහිල්ලා බ්‍රැන්ඩි ෂොප් එකක් දාලා ගිහිල්ලා ඉවර ඒ එතනට බලන් ඉන්නකොට මට නිකන් මේ නිකන් සිතුවිලි ටිකක් පහළ. හරි සුන්දරයි නේ ඇත්තටම කියනවනම් හඳත් පායලා ඉස්සරහ වෙල් එළිය. ඈ මං ඉතින් අර දන් ගහ ඉඳගෙන ඉන්නකොට ඒ කියන්නේ මගේ තරුණ කාලේ. ඒ කියන්නේ මට එතකොට අවුරුදු 30ක් වගේ කාලේ. ඊට පස්සේ මට හොඳ කවි සිතුවිලි පහළ වෙලා මං හැදුවා කවි ටිකක්. මග හිස ගත්ත ගම්මානෙහි බදුරලිය මෙහි ඇති සුන්දරත්වය හරි මනහරය. මගේ ආදර බිරිඳ නැති දැඩි නිනමැණිය සදා වාසනාවන් මට බදුරලිය. ඇග ගෙදරත් බස් පාරක මා ඉන්වයි මිදිරියේ මැස්සේ ලස්සන පොඩි පොරටුවකුයි. ඈතින් පෙනෙන්නේ මනරම් වෙල් යායයි සුන්දර කමින් ගම්මානෙම එළිය වැටෙයි. මදනල නැවිත් එළියම නලවනවා සඳ කිරණින් එළියම නෑවෙනවා. නියඹ ගහේ මා වවුලන් පොර කනවා මේවා දැකීමෙන් මගේ සිත පිබිදෙනවා. බොහොම ස්තුතියි, බොහොම ලස්සනයි..